සුදා අයියේ කොහමද? ඒ බලු ටිකක් ගන්න නම් හරි. සසා මල්ලි. හරි හරි බලලා ගන්න. බලලා ගන්න. සුදා අයියේ මේ ටික දාලා දෙන්න. Okay. කොහොමද දෙන්නේ මල්ලි? මේ ටික නේ හරිනේ. Bruh. මට එකයි. සසා මල්ලි මේ ගාන වෙන්නේ මේ 500 බඩු වලට මේ ෂොපින් එකටත් එක්ක 505යි. 505යි වෙන්නේ. පිස්සු කෙලින් දෙපා සුදා අයියේ මේ පහ මගුලක් කියලා මේ මෙන්න මේ පනිට්ටුව දාන්න මේ බඩු ටික. මේ මොකද්ද මේ ෂොපින් ඒව ඕනේ නෑ. උඹට පහේ කෑලි අඳින්න වෙන්නේ නෑ සුදා අයියේ මේ. මං යනවා මේ. හවස තව බඩු ටිකක් තියෙනවා ගන්න මං බේසන් දෙක තුනකුත් අරගෙන එන්න. ඉතින් එන්නම් ඈ. යකෝ මාර බාල්දියක් නේ මට පෙරළුනේ.